හැමෝටම අයිබෝන් කියලා පිළිගන්නවා අපේ SStechHUblk YouTube channel එකට. ඉතින් යාළුවනේ අද අපි කතා කරන්න හිතුවේ කොහොමද ඕගොල්ලෝ online e-commerce platform එකකින් දෙයක් purchase කරාම ඒ purchase කරන platform එකෙන් කොහොමද ඔයා cashback එකක් ගන්න කියන එක. සාමාන්‍යයෙන් මේ වගේ cashback දෙන වෙනම site තියෙනවා ඒ අදාළ එක e-commerce platform එක register වෙච්ච. ඉතින් ඒ වගේ cashback දෙන තවත් වෙබ්සයිට් එකක් ගැන එහෙම නැත්නම් e-commerce site එකක් ගැන තමයි මම මේකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. මේ වෙබ්සයිට් එකේ නම තමයි whtsapp කියන වෙබ්සයිට් එක තමයි. ඉතින් යාළුවනේ මේ වගේ වෙබ්සයිට් වලදී ඕගොල්ලන්ට cashback එකක් ගන්න පුළුවන් වෙන්නේ ඕගොල්ලෝ මොකක් හරි උදාහරණයක් විදිහට අපි ගමු AliExpress එක. AliExpress එකෙන් ඕගොල්ලෝ මොන හරි භාණ්ඩයක් ගන්නකොට මේකෙන් ඕගොල්ලන්ට පොඩි කමිෂන් එකක් හම්බ වෙනවා 2.5% 100ට එකක් ඒ වගේ පෙරක් සයිට් වල 10-12 හම්බෙන සයිටුත් තියෙනවා. ඉතින් මම මේකේ රෙජිස්ටර් වෙන හැටි ඕගොල්ලන්ට මුලින් ඉඳන්ම හරියට කියලා දෙන්න. ඉතින් ඕගොල්ලන්ට තියෙන්නේ මම කරන විදිහට මේක ෆලෝ අප් කරන්න. හරි. එහෙනම් අපි බලමු කොහොමද මේක කරගෙන යන්නේ කියලා. මම හිතනවා ඕගොල්ලෝ ලෙඩි ෂොප් එකේ නිවැරදිව මේ වීඩියෝ එක හරහා රෙජිස්ටර් වෙන්න ඇති කියලා. ඉතින් අපි බලමු තව වීඩියෝ එකකින් කොහොමද මේකෙන් පර්චේස් කරලා මේකේ කෑෂ්බෑක් එක ගන්නෙ. ඒ වගේම කොහොමද මේක විත්ඩ්‍රෝ කරගන්නේ කියන එක. ඒ වගේම යාළුවනේ ඕගොල්ලෝ අපිත් එක්ක දැනටත් එකතු වෙලා නැත්නම් පහළ තියෙන subscribe button එක බලලා bell icon එකට click කරලා තියාගන්න. මේ වගේ අලුත්ම online earn කරන්න පුළුවන් website ඕගොල්ලන්ගේ ළඟටම ගෙන්න ගන්න.